Google Chrome එකේ තීම් එක වෙනස් කරමු. ඉතින් මේකට ඔයාලට කරන්න තියෙන්නේ settings වලට යන්න. Settings වල තියෙනවා appearance කියලා. මේක ඇතුළට ගියාට පස්සේ ඔයාලට themes කියන එක බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මෙතන ඊට පස්සේ ඔයාලට ගොඩක් themes කියලා බලා ගන්න පුළුවන්. එක එක wallpapers තියෙන themes ගොඩක් තියෙනවා. මෙතනින් ඔන්න මම මේක select කරලා මෙන්න මෙතනින් add to Chrome කියන එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ wow, ඔයාගේ Chrome එක අලුත් වෙන විදිහෙන් ලස්සනට බලා ගන්න පුළුවන්. Google Chrome එකේ තීම් එක වෙනස් කරමු. ඉතින් මේකට ඔයාලට කරන්න තියෙන්නේ settings වලට යන්න. Settings වල තියෙනවා appearance කියලා. මේක ඇතුළට ගියාට පස්සේ ඔයාලට themes කියන එක බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මෙතන ඊට පස්සේ ඔයාලට ගොඩක් themes කියලා බලා ගන්න පුළුවන්. එක එක wallpapers තියෙන themes ගොඩක් තියෙනවා. මෙතනින් ඔන්න මම මේක select කරලා මෙන්න මෙතනින් add to Chrome කියන එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ wow, ඔයාගේ Chrome එක අලුත් වෙන විදිහෙන් ලස්සනට බලා ගන්න පුළුවන්. Google Chrome එකේ තීම් එක වෙනස් කරමු. ඉතින් මේකට ඔයාලට කරන්න තියෙන්නේ settings වලට යන්න. Settings වල තියෙනවා appearance කියලා. මේක ඇතුළට ගියාට පස්සේ ඔයාලට themes කියන එක බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මෙතන ඊට පස්සේ ඔයාලට ගොඩක් themes කියලා බලා ගන්න පුළුවන්. එක එක wallpapers තියෙන themes ගොඩක් තියෙනවා.